දැන් බෙලරූස්වලදී පොලිසියෙන් දැත්තරම ඇල්ලුවේ ලොකු පැටි හෝ වෙන්න පුළුවන්, කංජිපානි වෙන්න පුළුවන්, රොටුමාමිල වෙන්න පුළුවන් නෑ. එක සම්පූර්ණයෙන්ම රතු නිවේදන හරහා බෙලරූස් වලින් කරපු වැඩක්. දැන් ඔවුන් පිළිබඳ චමුදිත කරපු ඉතාමත් සංවාදයක්, ඉතාමත් හොඳ සංවාදයක් තියෙනවා. අපි ඒකෙන් කොටසක් සියලුම අනුමැතිය සහිතව උපුටා ගත්තා. ඒ අනුව එතනදී විශේෂ කාරණා කිහිපයක් කියවෙනවා. කොහොමද වුණත් අරංගුවටපත් වෙච්චේ. ඒ වගේම තමයි කාන්තාවගේ දුරකථන ඇමතුමක් තියෙනවා. මේ දුරකථන ඇමතුම ට්‍රැක් කළා තමයි මේ විදිහට අන්තරංගුවටපත් වීම සිද්ධ වෙන්නේ. ඔවුන් මේ වෙනකොට රඳවා තබාගෙන ඉන්නේ බෙලරූස් වල. ඔවුන් රොෂියන් බෝඩ් එකේ තියෙන රාජ්‍යයක් බෙලරූස් කියන්නේ. එතනින් ඔවුන් ප්ලෑන් කරලා තිබුණේ යන්න බෙල්ජියම් වලට. බෙල්ජියම් වලදී ඔවුන්ව ගන්න හිටිය රත්ගම විදුර. එතකොට වසන්ත ඝාතනයට සම්බන්ධ වුණු සියලු පාර්ශ්ව පිළිබඳ සිද්ධිය මේක එක පෙළට ගොඩනගන්න පුළුවන්. කංජපාණි ඉම්රාන්ගේ මැදිහත් වීමක් තිබුණා. ඒ වගේම තමයි මෙතන ලොකු පැටිගේ මැදිහත් වීමක් තිබුණා. සහ මේ සියල්ල මැද රත්ගම විදුර හිටියා. මෙන්න මේ ඔක්කොම ටික එක පෙළට තියලා ගලප ගන්න පුළුවන් මේ සිද්ධිය දිහා දැන් බලාගෙන යනකොට. මොකද බෙල්ජියම් වලදී රත්ගම විදුර තමයි මේ කට්ටියව ගන්න හිටියේ කියලා චමුදිතගේ සංවාදයේදී හෙළි වෙනවා. ඒත් එක්කම තවත් කතාවක් එනවා. මෙතන ක්‍රීම් හුටපටයක් තිබ්බා කියන කතාව. ක්‍රීම් අතර ලොකු තරගයක්ත් තිබුණා. ඒක ඔය ප්‍රසිද්ධ නිලියක් එක්ක සහ එවැගේම තමයි වසන්තගේ බිරිඳත් ඔය ක්‍රීම් බිස්නස් එක දැන් පටන්ගෙන තිබුණා. එතන තරගකාරීත්වයක්ත් තිබුණා. ඒ කතාව පැත්තකින් තියලා මෙතන තමයි ආందోళනාත්මකව කතාව මතු කරන්නේ චමුදිතගේ සංවාදය ඇතුළත. හාල් ව්‍යාපාරිකයෙක්, පොළොන්නරුවේ ප්‍රසිද්ධ මෝල් ව්‍යාපාරිකයෙක් සහ වසන්ත අතර ලොකු ඝට්ටනයක් තිබ්බා. අපි ඒක දැක්ක සමාජ මාධ්‍ය තුලත් එළියට ආපු කතාවක්. දැන් එතකොට මේ හාල් මෝල් හිමියා මේ සම්බන්ධ ඝාතනයේදී ඔහුගේ රෝල් එකක් ගැන දැන් චමුදිත වතු කරනවා. ඉතින් මේවා පරීක්ෂණයට බඳුන් කළ යුතු කාරණා. මේවා අති සංවේදී කාරණා. ඒ නිසා මේ පිළිබඳ වැඩි අවධානයක් යොමු කිරීම ඉතාමත් වැදගත්. අපි ඒ කොටස උපුට ගත්තා චමුදිතගේ සංවාදයෙන්. ඒ කියන්නේ රත්ගම විදුරලට වැඩේ බාර කරන තැනදී මේ රටේ පොළොන්නරු ඉන්න ප්‍රසිද්ධ හාල්මෝල් හිමියෙක් මේකට සම්බන්ධ වුණාද? අන්න ඒක තමයි ප්‍රශ්නාර්ථයක් විදිහට මතු කරන්නේ. සහ පරීක්ෂණ මෙහෙයවීමේදී ඒ පිළිබඳව අවධානය යොමු කිරීම වැදගත් කියලා මේ චමුදිතගේ සංවාදය ඇතුළතින් මතු කර තිබෙනවා. ඒ නිසා අපිත් යෝජනා කරනවා අන්න ඒ වගේ මේක සිද්ධ වෙච්ච පැත්ත මේක මේ KP කංජිපාණි ඉම්රාන් කියලා බුලට්ටල ගහලා තිබුණා. මේ මදුෂයියේ අපි අනිත් අයත් එනවා, අපි එනකන් කට්ටිය බලාගන්න කියලා දැම්මා. මේක නොමග යවන සිදුවීම් ගොඩාක් සිද්ධ වෙන ගතියක් පේන්න තියෙනවා. ඒ නිසා මේක හරිමකට ගිහින් විසඳගන්න නම් මේ චමුදිතගේ සංවාදය ඇතුලේ කියන කාරණේ, මේ පොළොන්නරුවේ මෝල් හිමියාගේ කතාව අතිශය වැදගත් ගැඹුරු කතාවක් බවට පත් වෙනවා. ඒ පිළිබඳ පොලිසිය වැඩි අවධානයක් යොමු කරයි කියලා අපි විශ්වාස කරනවා. ලප්පසන්ත ඝාතනයේ පස්සේ ඒක තමයි එකක් රාජපක්ෂලාගේ මේ තොරතුරු වුන් දැනගත්ත එක. දෙවැනි වශයෙන් මම නමක් සඳහන් කරා මේ පොළොන්නරුවේ කුප්‍රකට හාල් ව්‍යාපාරිකයෙක් ඉන්නවා. කුප්‍රකට හාල් ව්‍යාපාරිකයා සම්බන්ධයෙන් අපි මුළු රටම දන්නවා මේ දෙන්න අතර ගැටුමක් තිබ්බයි කියන්නේ. කොයි දෙන්නද? පොළොන්නරුවේ කුප්‍රකට හාල් ව්‍යාපාරිකයෙක් ලප්පසන්තයි අතර. මෙයා නිතරම කියපු දෙයක් තමයි, උඹ යකෝ උඹ කොළඹ ගෙන්නේ මම, උඹට බඩු ගැස්සුවේ මම, උඹ කොකේන් ගැහුවේ මාත් එක්ක, උඹ උඹ නන්ද දන්නේ, උඹ ගංකාපරියා යකෝ උඹට මම කොළඹ කොළඹ පින්නේ මමයි කියලා නිතරම කිව්වා. කවුද කවුද කිව්වේ? වසන්ත. වසන්ත මම කටහිරියත් උඹ ඉවරයි කියලා. හාල් මෝලිමියට මේ ලප්පසන්ත කියන දේ තමයි, උඹට බය හිතන විදිහට උඹට නටන්න දෙන්න බෝ වරෙන්කෝ දේශපාලනයට මම කටහරපු ගමන් උඹ ඉවරයි කියලා. ඒ පොලිටික්ස් වලට එනද ලෑස්තර ඉන්නේ මෙසර ඉලෙක්ෂන් එකේ. ඉතින් ගුණා හැරෙනකොට ඕනෙක් කරනකොට පේන මට විතරක් නෙවෙයි චමුදිට ඕනෙක් කරන පේන මොකද දෙන්නේ කියලා. ඒකට මෙයා දන්නවා, මෙයාට මූ බැරි වෙලා හැරි කටහැරියොත් මෙයාගේ දේශපාලන ගමනද මෙයාගේ ගොඩ ගන්න ප්‍රතිරූපෙත් ඉවරයි කියන එක. එතකොට මේ පුද්ගලයා විදුරත් එක්ක කිට්ටු සම්බන්ධයක් තියාගන්නවා කියන එකත් ලංකාවේ බොහෝ පිරිසක් දන්න එක ප්‍රසිද්ධ රහසක්. රත්ගම් විදුරත් එක්ක. ඔව්. එතකොට දැන් ලොකු පැටි දැන් මේ ඝාතනයේ ප්‍රධානම හස්තේ විදිහට දැන් අයිඩෙන්ටිෆයි කරලා තියෙන්නේ ලොකු පැටි. ටැටූ කියන්නේ එමනේ කතාව. ඔව්. එතන ලොකු පැටි රිසීව් කරන්නේ රත්ගම විදුර නම්. එතකොට රත්ගම විදුරට අර මේ න්‍යාය ක්‍රියාත්මක කරපු මොලේ න්‍යාය ක්‍රියාත්මක කරපු පුද්ගලයා අර පොළොන්නරුවේ කුප්‍රකට හාල් ව්‍යාපාරිකයද කියන සැකේ ඔස්සේ විමර්ශකයෝ ගමන් කරන්න වෙනවා. ඒ කියන්නේ පොළොන්නරුවේ කුප්‍රකට හාල් ව්‍යාපාරිකයා මෝල් හිමියා නේ. ඒ වගේම ඊට පස්සේ රත්ගම් විදුර, ඒ හරහා ලොකු පැටි ගේම් එක ඔපරේෂන් එක කරනවා. මුලින් මේ ඔය මේ ඝාතනයත් එක්කම පිරිසක් කමෙන්ට් කරලා තිබ්බා මේක මේ ක්‍රීම් බිස්නස් එක සම්බන්ධයෙන් ආපු ත්‍රෙට් එකක්ද කියන එක. ඇත්තටම මේ ක්‍රීම් කේස් එකේ සම්බන්ධයෙන් ලප්පසන්ත
තරගයක් තිබ්බ. මෙයා ක්‍රීම් විකුණනවා, මෙයාට හොඳ මාකටයක් තියෙනවා. එයාට මාකටයක් තියෙනවා, බෑ ක්ලබසන්ත් එක වයිෆුත් එක් කරන. මේ මාකටම කරනවා. වයිට්නින් ක්‍රීම් ඕ ඉතින්. ඊට පස්සේ මෙයා මේ මාකට් එක දිනා ගන්න මොකද කරේ? අරයට විරුද්ධව ගැහුවා පැමිණිල්ල. අර මෙයා මේ ආකාරයට මද්‍රව්‍ය ජාලයට සම්බන්ධයි මුදල් ශුද්ධිකරණයයි අවවේදී තියෙන රටේ තියෙන චෝදනා ටිකක් ගන්න. එයාද මේක ප්‍රශ්නේ තිටියේ? කවුද? පියුම හංසපාලගේ සිද්ධිය පස්සෙත්. ක්ලබ් වසන්තගේ වයිෆ්. එයාට පියුමගේ කේස් එක පස්සේ පියුමිට හතර පහ වෙනිම චෝදනා කරා. ඔව්. චෝදනා කරා කියලා කියන්නේ කුමන්ත්‍රණය කරා. ඔව්. ඒ එක්කෙනෙක් තමයි ක්ලබ් වසන්ත. එතන පස් වෙනෙක් හිටියා. ඒ පස් වෙනාගේ එක්කෙනෙක් තමයි ක්ලබ් වසන්ත. ඒක ඔහු මේ ක්‍රීම් බිස්නස් එක අල්ලන්න මේවා කරන්න ඇති. නමුත් ඒ සම්බන්ධයෙන් විමර්ශනය කරන්න හැම පැත්තක් විමර්ශනය කරන්න. නමුත් දැන් මම මේ පෙන්නපු කාරණාව විමර්ශකයෝ වැඩි බරක් තියලා විමර්ශනය කරන්න කියලා මම ඉල්ලනවා. මම දන්න විදියට රොටුම අමිල කංචිපාණ ඉම්රාන් සහ මදුෂ් ඔය සෙට් එක එකට ඉන්නේ මේ අහුවෙන අවස්ථාවේ. එයයි ලංකාවට ගේනවා. මදුෂ් මේ මරණයට පත් වෙනවා. කංචිපාණ ඉම්රාන් සහ රොටුම අමිල ඊට පස්සේ අධිකරණ මේ සිදුවීමෙන් පස්සේ ක්‍රියාදාමයෙන් පස්සේ නැවත රට යන්නේ කොහොමද? මේ මොකද ඇමති ටිරානලස් චෝදනා කරලා තිබුණා මේ විශේෂම නීතිඥවරුන්ට මේ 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 අපරාධකරුවන් සම්බන්ධයෙන් වෙන කාරණාවදී පසුගිය දවසක මේ මාධ්‍ය ඉදිරියේ කතා කරලා මේ අය නැවත යන්නේ කොහොමද රට? මම ඔකට උත්තරයක් දෙනවා. ඒ උත්තරේ මම මේ දැන් මේ කියන කතාවෙත් තියෙන සම්මුදිත. දැන් අපි මීට කලින් අපි කතා කරා ප්‍රසාද් රාමසිංහ ගැන. දැන් ලංකාවේ මේ ලංකාවේ මිනිස්සු මට කතන්දර කිව්වට මූ ආවිල අරූගේ ගෝලයා මුගේ ගෝලයා කියලා කිව්වට සම්මුදිත මම කරපු දේවල්